සාගරය කියන්නේ භයානක රහස් සැඟවුණු තැන. ඒ විතරක් නෙමෙයි. දිය කිඳුරියන්, වෘක මිනිසුන්, අද්භූත යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් අතර අපේ විශ්වාසය සහ අවිශ්වාසය දෝලණය වෙනවා. මිත්‍යා විශ්වාස කියලා මේවා විද්‍යාවෙන් බැහැර කරත් සමහර සිදුවීම් එක්ක මේ දේවල් ඇත්ත කියලා අපිට පිළිගන්න වෙනවා. අද මං කියන්න යන්නේ මේ වගේ මිත්‍යාවෙන් ඔබට ගිහින් යථාර්ථයට මෙහා නැවතුණු අපූර්ව බිහිසුණු ජීවීන් ගැන. ජෙටි හිමාල ජනප්‍රවාද එක්ක අපිට හම්බෙන සුලභ චරිතයක්. හිම මිනිසා නැත්නම් යෝධ මිනිසා කියලත් මෙයව හඳුන්වනවා. සාමාන්‍ය මිනිසෙකුට වඩා විශාල ශරීරයකිනුත් ඇඟ පුරාම වැසුණු සුදු පාට ලෝම වලිනුත් අව ලස්සන මුහුණකිනුත් මෙයව නිරූපණය කරනවා. 1951 දී එවරස්ට් කන්ද නිරීක්ෂණය කරපු බ්‍රිතාන්‍ය ජාතික එඩ්මන්ඩ් හිලරි විසින් ඡායාරූපගත කරපු යෝධ පාසටහන් BBC සමාගම මෑතකදී ඉදිරිපත් කරලා තිබුණේ තාමත් මේ යෝධ මිනිසා හිමාල කන්දේ සැඟවිලා ඉන්න බවට සාක්ෂි වශයෙන්. ඒ වුණත් යටි කියන්නේ ලොම් වලින් වැසුණු විශාල වලහෙක් බව ඉන්දියානු පර්යේෂකයන් විසින් DNA ආධාරයෙන් ඔප්පු කරලා තියෙනවා. මේ වගේම යටි මීට වසර 4000කට පමණ පෙර ජීවත් වුණු පෝල වලසෙකුට සමාන පෙනුමක් තියෙන බවත් ඔවුන් පෙන්වා දෙනවා. ඒ විතරක් නෙමෙයි බිග්ෆුට්, යෙරෙන්, අල්මාස් මේ වගේ මෙහා සමාන පෙනුමක් තියෙන විවිධ මිනිසුන් ලෝකෙ පුරාම විවිධ රටවල් වලින් වාර්තා වෙනවා. අභිරහස් වෘකීන් ගැන වැඩිපුරම කතාබහට ලක් වෙන්නේ ඇමරිකාවේ මොන්ටානා වලදී ඝාතනය කරපු මේ වෘකයෙකුට සමාන පෙනුමක් තියෙන අභිරහස් සත්වයාත් එක්ක. මේ කැළඹීම තවත් වැඩි වෙන්නේ අන්තර්ජාලයේ පළවුණු ඡායාරූප නිසා. ඒ වුණත් මොන්ටානා වල වනජීවී ආයතනය පවසන්නේ මේ සතාගේ නියපොතු වෘකීන්ගේ නියපොතු වලට වඩා ගොඩක් කොට නිසා වගේම අයිස් යුගයෙන් පස්සේ මේ වගේ භයානක වෘක මිනිසුන් ගැන සාක්ෂි නැති නිසා මේ කතාව පිළිගන්න බෑ කියලා. ඒ වුණත් සමහරු මේ ඉන්නේ චූප කාබ්‍රාවෙක් කියලාත් කට කතා පැතිරුවා. මේකෙන් ජනතාව බය වෙන එක වළක්වන්න ඕන නිසා සත්ත්ව විද්‍යාඥයෝ පැවසුවේ මේ ඉන්නේ වෘකීන් සහ සුනකීන් අතර අභිජනනයෙන් බිහිවුණු නව ප්‍රභේදයක් කියලා. මායා කොණ්ඩයක් නැත්නම් පිටසක්වල ජීවියෙක් විදියටත් හඳුන්වන මේ අපූර්ව ජීවියව හඳුනාගන්නේ වියට්නාමයේ මුහුදු තීරයෙන්. බැලුවට මේ සතෙක්ද ශාකයක්ද නැත්නම් පිටසක්වල ජීවියෙක්ද කියලා හිතා ගන්න අමාරුයි. ඒත් විද්‍යාඥයෝ නම් මේ පිටසක්වල ජීවි කතාව විශ්වාස කරන්නේ නැහැ. ලං වෙලා බැලුවම මේකේ ගස්වල අතු සහ කොළ වගේ තියනවා දකින්න පුළුවන්. ඒත් මේක සතෙක් වගේ හෙල්ලෙනවා. මෙයාගෙන් කාටවත් අනතුරක් නම් වෙලා නැහැ. සත්ත්ව විද්‍යාඥයෝ නම් පවසන්නේ සාගරයේ මේ විදිහේ හඳුනානගා ජීවීන් විශාල ප්‍රමාණයක් ඉන්න නිසා මේ ඒ වගේ කෙනෙක් කියලා. ඒ වුණත් මේ සතා තාමත් අභිරහසක්. මේ කියන්නේ භූතයෙක් ගැන. විලියම් එච් මම්ලා කියන ඇමරිකානු ඡායාරූප ශිල්පියා සමත් වෙලා තියෙනවා අහඹු විදිහට ඒබ්‍රහම් ලින්කන් මහතාගේ භූත ආත්මය කැමරාවට හසු කරගන්න. එතන ඉඳලා තමන්ට භූතාත්ම ඡායාරූප ගත කිරීමේ විශේෂ හැකියාවක් තියෙනවා කියලා හිතපු මෙයා මියගිය සොල්දාදුවන්ගේ භූතාත්ම ඡායාරූප ගත කිරීමේ ව්‍යාපාරයක් ආරම්භ කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මෙයා මේකෙන් විශාල ලාභයක් උපයලා තියෙනවා. මේ අතරේ ඔහු වඩාත්ම ජනප්‍රිය වෙන්නේ ඇමරිකාවේ හිටපු ජනාධිපති වන ඒබ්‍රහම් ලින්කන් මහතාගේ බිරිඳ. ඒ කියන්නේ මේරි ලින්කන් මෙනවියගේ ඡායාරූපයක් ගැනීමේදී ඒ පසුපසින් දිස්වුණු ඒබ්‍රහම් ලින්කන් මහතාගේ භූත ආත්මයත් සමග. ඒ වුණත් මේ සිද්ධියත් එක්ක මේ ඡායාරූප ශිල්පියාට විරුද්ධව නඩු පැවරෙනවා. ඒ ජනතාව මුලා කරලා මේ විදියට මුදල් ඉපයීම නිසා. ඒ නිසා මෙයාට මෙයාගේ රැකියාව වගේම මෙයා උපයපු මුදල් සියල්ල අහිමි වෙනවා. 1822 දී ලන්ඩන් නුවර තමයි මුල්ම වරට මේ දියකිඳුරිය ප්‍රදර්ශනය කරලා තියෙන්නේ. ඒත් ඒ කාලේ කවුරුත් මේක විශ්වාස කරලා නැහැ. ඒ වුණත් මෑත කාලයේදී ආයෙමත් ෆීජි දියකිඳුරියන් ගැන කතාබහට ලක්ුණේ මේ ඡායාරූපේ ඉන්න විදිහේ අඩි 3ක විතර දිග දියකිඳුරියක් පැසිෆික් සාගරයේ ෆීජි දූපතට යාබද වෙරළ තීරෙන් සොයා ගැනීමත් සමග. ඒ වුණත් මේක යුරෝපයේ වසර 1800 විතර නිර්මාණය කරපු මූර්තියක්. පසුකාලීනව ග්‍රිෆින් කියලා පුද්ගලෙක් මේ මූර්තිය මිලදී අරගෙන නිව්යෝක් නගරයට ඇවිල්ලා
මේ එයා අල්ලපු දිය කිඳුරයක් කියලා මිනිස්සුන්ට පෙන්නලා මුදල් උපයලා තියෙනවා. ඉතින් කාලයාගේ ඇවෑමෙන් අවුරුදු 200ක් විතර ගත වුණත් තාමත් මිනිස්සු විශ්වාස කරනවා ෆීජි දූපතේ දිය කිඳුරයන් ඉන්නවා කියලා. මේ තියෙන්නේ අප්‍රිකාවේ වුඩු මායා වෙළඳපළ. අප්‍රිකාව කියන්නේ යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් මිත්‍යා විශ්වාස බහුලව තියෙන මහද්වීපයක්. ඉතින් මේ වෙළඳපොලේ මිනිස්සුන්ගේ ඉඳලා සියලුම සත්තුන්ගේ හිස් කබල් අලෙවි කරනවා. මේ ඔක්කොම මියගිය සත්තුන්ගේ ඇත්තම හිස් කබල්. මේ මායා වෙළඳපොළ පිහිටන්නේ ටෝගෝ රටේ ලෝමේ අගනුවර. වුඩු චාරිත්‍ර සහ පූජා භාණ්ඩ සඳහා තියෙන ලෝකේ විශාලම වෙළඳපොළ තමයි මේක. බටහිර අප්‍රිකාවේ නයිජීරියා වගේ රටවල් වලින් තමයි මේ වුඩු ගුරුකම් ශාස්ත්‍රය ආරම්භ වෙලා තියෙන්නේ. ඒ කාලේ ඉඳලා සම්ප්‍රදායක් විදිහට ලෝකෙ වටේම ඉන්න අය මායා ගුරුකම් වලට අවශ්‍ය පූජා භාණ්ඩ ගන්න මේ වෙළඳපළට එනවා. ඔවුන් විශ්වාස කරන විදිහට මේ ගුරුකම් වලින් ඔවුන්ගේ ඕනෙම ප්‍රශ්නයක් විසඳන්න පුළුවන්. ඒ සඳහා ඔවුන් යොදාගන්නේ මේ වෙළඳපළේ භාණ්ඩ විතරයි. ඉතින් ඔයාලට ඕනේ නම් කිඹුලන්ගේ නරින්ගේ ඇටකටු විතරක් නෙමෙයි පිල්ලි බෝනික්ක වුණත් මේ වෙළඳපොළෙන් මිලදී ගන්න පුළුවන්. ප්‍රාග් ඓතිහාසික යුගයේ හිටපු ඩයිනෝසරයන්ගේ පොසිල හොයාගෙන තිබුණට මකරු කියන්නේ චීනෙන් ආරම්භ වුණු ජනප්‍රවාදයක් කියලා තමයි විශ්වාස කරන්නේ. ඒත් මේ කියන්නේ යන්නේ ඇත්තම මකර පැටව ගැන. මේ ඉන්නේ උරංග විශේෂයක්. යුරෝපයේ ගැඹුරු ජලාශ පතුලක පිහිටලා තිබුණු ගුහාවකින් තමයි මේ අපූර්ව මකර පැටව හොයාගෙන තියෙන්නේ. පෙනුමින් මකරුන්ට සමාන වුණත් මෙයාලට ගිනි පිඹින්න නම් බෑ. විශේෂත්වය තමයි මෙයාලා අන්ධයි. ඒ වුණත් වසර 100ක් විතර මෙයාලට ජීවත් වෙන්න පුළුවන්. මං කලිනුත් කිව්වා වගේ සාගරය කියන්නේ භයානක රහස් සැඟවිලා තියෙන තැනක්. යුරෝපයේ විතරක් මේ වගේ මිනිස්සුන්ට ලං වෙන්න බැරි ගුහා 7000ක් විතර ජලාශ සහ සාගරවල පිහිටලා තියෙනවා. මේ වගේ තවත් හඳුනා නොගත් ජීවීන් විශාල ප්‍රමාණයක් ජීවත් වෙනවා. කුණාටුවකට අහු වෙලා මේ ජීවීන් දිය මතු පිටට එන්නේ නැති කියලා තමයි විද්‍යාඥයෝ විශ්වාස කරන්නේ. මොකද මෙයාලව ඊට පස්සේ කවමදාවත් දැකලා නැහැ. සමහර විට ලොකු මකරු වෙනකන් හැංගිලා ඉන්නවද දන්නේ නැහැ. බලන්නකො මේ මාළුවා බැලුව බැලමට බය හිතෙනවා. මොකද මෙයාට තියෙන්නේ හරිම අවලස්සන පෙනුමක්. ඒ මෙයාගේ මේ ඇස් දෙක නිසා. මෙයා ජීවත් වෙන්නේ රුසියාවේ ගැඹුරු මුහුදේ. ශරීර ප්‍රමාණයට වඩා මෙයාගේ ඇස් ගොඩක් විශාලයි. හරියට නිකන් බය වෙලා වගේ. රුසියානු දීවරයෙක් තමයි අහඹු විදිහට හම්බුන මේ මාළුවව ඔහුගේ Facebook ගිණුමේ පළ කරලා තියෙන්නේ. රෙඩ් ටේල් කියලා තමයි මෙයාව හඳුන්වන්නේ. මෙයා අතිශය දුර්ලභ මාළුවෙක්. ඒත් මෙයා මේ පේන තරම් නම් අවලස්සන නැහැ. මේ ඡායාරූප ගත්ත විදිහ අනුව තමයි මෙයාට මේ බිහිසුණු පෙනුම ලැබිලා තියෙන්නේ. චූපකාබ්‍රා ලංකාවෙත් මෑත ඉතිහාසයේ ගොඩක් ජනප්‍රිය වුණ කෙනෙක් තමයි මේ චූපකාබ්‍රා කියන්නේ. යුරෝපීය රටවල් වල නම් මෙයා ගොඩක් ප්‍රසිද්ධයි. බැටළුවෝ, එළුවෝ වගේ ගොවිපළ සත්තුන්ගේ ලේ උරා බීලා ජීවත් වෙනවා කියලා තමයි පුරා වෘත්තවල සඳහන් වෙන්නේ. ඇමරිකාවෙත් මේ විදියට කූඩු කරපු සතෙක්ගේ ඡායාරූපයක් පළවීමත් එක්ක ජනප්‍රිය වුණේ චූපකාබ්‍රාවන් ඇමරිකාවටත් සංක්‍රමණය වෙලා කියලා. තියුණු දත් සහිත ලොම්වලින් වැසුණු මේ සත්වයා චූපකාබ්‍රාවෙක් නෙමෙයි කියලා ඇමරිකාවේ සත්ව විද්‍යාඥයින් ඍජුවම ප්‍රතික්ෂේප කරා. ඔවුන් පැවසුවේ ඒ ආසන්න කැලයකදී නෙබ්‍රස්කාවට කිලෝමීටර 17ක් දුරින් පිහිටපු මාටින්බර්ග් ප්‍රදේශයේදී ඒ අසල නිවසක හිටපු සුනකෙක් මේ විදිහේ සතෙක්ව අල්ලගෙන ඇවිත් කියලා. නිවසේ අයිතිකාරයෝ කීවේ ඒක දි รา පත් වුණු ව්‍යාඝ්‍ර සතෙක්ගේ කියලා. අන්තර්ජාලයේ පළවුණු ඡායාරූපවලට මේ ඡායාරූපයේ සමාන වුණත් මේ සතා මොකෙක්ද කියලා තාමත් අභිරහසක්. ඒත් ගොඩක් අය විශ්වාස කරනවා මේ ලේ උරාබන භයානක චූපකාබ්‍රාවෝ තාමත් ඉන්නවා කියලා. තාක්ෂණයේ දියුණුවත් එක්ක නවීකරණය වන ඡායාරූප මෘදුකාංග නිසා අපිට ඇත්තටම අමාරුයි ඡායාරූපයක් බලලා ඒකේ ඇත්ත බොරුව තීරණය කරන්න. ඒකට හොඳම උදාහරණය තමයි ඉන්දුනීසියාවේ දීවර පිරිසකට හමු වුණා කියලා ප්‍රචාරය කරපු මේ දිය කිඳුරිය. එයාලගේ මාළු දැලකට පැටලිලා හිටිය කියලා තමයි එයාලා මේක ප්‍රචාරය කරලා තිබුණේ. ඒ විතරක් නෙමෙයි මේ සම්බන්ධ වීඩියෝ පටපවා ඕන් ප්‍රචාරය කරලා තිබුණා. බැලුව බැල්මට මාළුවෙක්ගේ පෙනුමට සමාන පෙනුමකුත්
මිනිස්සෙකුගේ පෙනුමට සමාන පෙනුමකුත් තියෙන නිසා ගොඩක් අය විශ්වාස කරේ මේ ඉන්නේ ඇත්තම දිය කිඳුරියක් කියලා. ඉතින් සාගරයත් එක්ක බැඳුණු දිය කිඳුරියන්, ජල රකුසන්, අద్භූත ජීවීන් ගැන විවිධ පුවත් පළ වෙනවා. මේ දිය කිඳුරියක් ඉන්දුනීසියාවෙන් හම්බුණා කියලා කිසිම විද්‍යාත්මක සාක්ෂියක් නැහැ. මොකද මේ තායිලන්තයේ දක්ෂ කලා ශිල්පියෙක් නිර්මාණය කරපු මූර්තියක්. ඉතින් මේ දේවල් ගැන ඔයාලගේ අදහස් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. තවත් ලස්සන දවසක අපි හම්බෙමු.